අපිට මේ වැඩේට උවමනා කරනවා පොඟවාගත් ගොරකා, සියඹලා, කැටලුණු, ඒ වගේම ගම් මිරිස් සහ කුඩු මිරිස් අපිට මේ වැඩේට උවමනා කරනවා. මුලින්ම අපි පොඟවාගත්තු ගොරකා ටික හොඳින් වංගෙඩියේ දාලා තලාගමු. ඉන්පසුව අපි ඒක ඇතිලියකට දාගමු. ඒ ඇතිලියට ලුණු අවශ්‍ය පදමට, ඊගාවට මිරිස් කුඩු. මේ හදන්නේ අපි මිරිස් මාළුවක් නිසා, බේස් එක මිරිස් නිසා අපි මිරිස් ටිකක් හොඳින් පදමට දාගන්න ඕන. ඉන්පසුව ගම් මිරිස්. ඊට පස්සේ හොඳින් මිරිකාගත්තු සියඹල අපි ඒකට එකතු කරගමු. ඉන්පසුව ජලය එක් කරගමු. ඊට පස්සේ මේ අඩු වැඩිය ටික හොඳින් අතින් කලවම් කරගමු. ඉන්පසුව අපිට කරන්න තියෙන්නේ කපාගත් මාළු කැබලි ටික මේ භාජනයට පිළිවෙලට අඩුක් කරගන්න එකයි. මිරිස් මාළුවක් හදනව නම් ඉතින් ලේ මාළු තමයි. ඒ කියන්නේ කෙලවල්ලෝ, ඇටවල්ලෝ, බලයෝ, අලගුඩුව වගේ මාළු. අද අපි ගත්තේ ඇටවල් එක්ක. ඊට පස්සේ ඉතින් අපි මේ මාළු ඇතිලිය ලිපේ තියාගමු. මේ ආකාරයට ඇතිලිය කරකවමින් මාළු නොකැඩෙන විදියට කලවම් කරගන්න. ඊට පස්සේ ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ තියෙන්නේ මේ ඇතිලියේ වතුර ප්‍රමාණය හින්දෙන්න අරින්න ඕන. ඒ කියන්නේ මේ මාළු උඩ මතු වෙනකම්ම මේ ඇතිලිය හින්දෙන්න අරින්න ඕන. ඔගොල්ලන්ට දැන් පේනවනේ මාළු ටිකෙන් ටික ඇතිලියේ උඩ මතුවෙන විදිය. මතක තියාගන්න මිරිස් මාළු හදනකොට පියනෙන් කවදාවත් වහන්නේ නම් නැහැ. බැලු බැල්මට කණ්ඩ හිතෙනවා. ඉතින් එහෙනම් මේ වගේ ගැමි දීවර මිරිස් මාළුවක් ගෙදරදී හදලා කාලම කමෙන්ට් එකක් දෙන්න. එහෙනම් යලිත් මෙවන් සුපිරි වීඩියෝ එකකින් යලිත් දවසක හමු වෙමු.